වෙල්කම් ටු ඉන්ෆෝබ්. ඉතින් ඔයගොල්ලෝ අදත් මේක තියෙන ඉන්ෆෝබ් YouTube channel එක ගැන තවත් එක් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එක ගත්තොත් මේ වීඩියෝ එක අනිත් වීඩියෝ වලට සාපේක්ෂව ටිකක් වෙනස්. ඉතින් මේ වීඩියෝ එකෙන් මම අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හදන්නේ ඔයගොල්ලෝ YouTuber කෙනෙක් නම් එහෙම නැත්නම් content creator කෙනෙක් නම් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙනවා කියලා මම මුලින්ම කියන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එක බලන්න කලින් ඔයගොල්ලෝ මගේ channel එක දැනටම subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඒ වගේ මෙහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට තමයි ඔයගොල්ලන්ට මගේ වීඩියෝස් ඉක්මනටම ඔයගොල්ලෝ ගාවට නොටිෆිකේෂන් එකක් විදියට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම අද කරන වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද subscribersලා වැඩි කරගන්න කියලා. ඉතින් ගොඩක් දෙනෙක් sub to sub කරලා එහෙම නැත්නම් වෙන කෙනෙක්ට sub කරන්න කියලා සල්ලි මුදලක් දීලා එහෙම නැත්නම් වෙනත් වෙබ්සයිට් වලින් boost කරලා එහෙම තමයි ගොඩක් අය මේ වෙද්දී subscribersලා ගන්න. මොකද එහෙම ගන්න එක ඇත්ත වශයෙන්ම කිව්වොත් සාර්ථක නැහැ. මොකද ඔයගොල්ලෝ එක පාරටම subscribersලා වැඩි කරගෙන යනවා. මොකද ඔයගොල්ලන්ට monetization enable කරගන්න ඕනේ හින්දා ඔයගොල්ලෝ subscribersලා වැඩි කරගෙන යනවා. ඒ වගේම watch time පැය 7000ත් ඒ වගේ හදා ගන්න හදනවා. නමුත් ඉතින් එහෙම හදන එකෙන් වෙන්නේ ඔයගොල්ලන්ගේ channel එකේ තියෙන අවසාන ප්‍රතිඵලය එච්චර හොඳ තත්වයකට එන්නේ නැහැ. ඉතින් ඒකෙන් වෙන්නේ ඔයගොල්ලන්ට monetization enable කරගන්න පුළුවන් වෙයි. ඒ වුණාට ඔයගොල්ලන්ට කාලයක් කරගෙන යද්දී මේ දේ කරන්න ටිකක් අමාරු වෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ටම ටිකක් එපා වෙනවා මේ දේ කරගෙන යද්දී. ඉතින් එහෙම sub to sub ඒ වගේම වෙනත් sites වලට මුදලක් දීලා ඔයගොල්ලෝ subscribersලා එහෙම නැත්නම් boost කරලා ගන්න එකට අමතරව එහෙම ගන්නෙ නැතුව මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද subscribersලා real subscribersලා ඔයගොල්ලන්ට හදාගන්නේ කියලා. ඉතින් මේක හදාගන්න එක ටිකක් ලේසි. ඒ කියන්නේ ඔයගොල්ලෝ වේගෙන් subscribersලා වැඩි කරගෙන යන්න දඟලන්න එපා. ඔයගොල්ලෝ channel එක පටන් ගන්න මාසෙයි නම් මාසෙට subscribersලා 100යි නම් ආවේ. ඒක ගැන කිසිම වද වෙන්න එපා. මොකද ඒ ඔයගොල්ලෝ normal යන විදියට subscribersලා වැඩි කරගෙන යන්න වෙනත් කිසිම සල්ලි දීලා ඒ වගේම sub to sub කරලා එහෙම කවදාවත් ගොඩ යන්න හදන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට මම අද කියලා දෙන්න හදන දෙයින් ඔයගොල්ලන්ට පුළුවන් වෙයි කොහොමද subscribersලා වැඩි කරගන්නේ කියලා. ඉතින් මේ දේ ඔයගොල්ලන්ට කරගන්න ඔයගොල්ලන් ගාව laptop එකක් එහෙම නැත්නම් desktop එකක් තියෙන්න ඕනේ. ඉතින් දැන් අපි යමු කොහොමද මේ විදියට subscribersලා වැඩි කරගන්නේ කියලා බලන්න. මුලින්ම ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති මෙතන පල්ලෙහා මම දාලා තියෙනවා description එකේ link ටිකක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඕනම වීඩියෝ එකක් දාද්දී සමහර වෙලාවට IT field එක වෙන්න පුළුවන් මෙහෙම link දානවා. link දැම්මට පස්සේ ඔයගොල්ලෝ ඒ කියන්නේ මේ link එක click කරන්න. එතකොට ඔයගොල්ලන් මෙන්න මේ page එක navigate වෙනවා. එහෙම වගේ ඔයගොල්ලෝ වීඩියෝ එකේ අන්තර්ගතයට අවශ්‍ය link දානවා ඔයගොල්ලන්ගේ description එකේ. ඉතින් අන්න එහෙම link දාද්දී ඒ link එක click කරද්දී ඔයගොල්ලන්ගේ channel එක subscribe කරලා තියෙන්න පුළුවන්. එහෙම නැති වෙන්න පුළුවන්. ඒක subscribe කරලා තිබ්බ නැතා ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට ඒ link එක click කරාම subscribe වෙන විදියට ඔයගොල්ලන්ට වැඩක් මේ විදියට කරගන්න පුළුවන්. මේ link එක මම අද කියලා දෙන්න හදන වීඩියෝෙන් link එක click කරාම ඔයගොල්ලන්ගේ channel එක subscribe කරන්න නැතුව අදාළ file එකට යන්න බැරි වෙනවා. ඒ හින්දා මුලින්ම ඒ කෙනාට වෙනවා ඔයාගේ channel එක subscribe කරන්න. ඊට පස්සේ තමයි යාට අදාළ file එක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ website එකේ link එකත් මම පල්ලෙහා දාලා තියෙනවා. දැන් මේ ඔයගොල්ලන්ට ඒ link එක හදාගන්න විදිය ඒකේ නම තමයි sub for unlock කියන එක. දැන් මේ වගේ interface එකක් තමයි ඔයගොල්ලන්ට ඒ web page එකට ගියාට පස්සේ තියෙන්නේ. ඒ කියන්නේ website එකට ගියාට පස්සේ තියෙන්නේ. මෙතන enter YouTube URL කියන්නේ ඔයගොල්ලන්ගේ YouTube channel එකේ URL එක. ඒ වගේම කලින් මම අතන copy කරගත්ත URL එක file enter file URL කියන තැනට එන්න එක දෙන්න ඕනේ. ඉතින් මම කලින් copy කරගත්ත එක මම මෙතනට paste කරනවා. මොකද මම කලින් copy කරගත්තේ හින්දා ඒක ඒ download file එකක් තියෙන්නේ. ඒ වගේම මෙතන YouTube URL එකට දෙන්න අපේ YouTube channel එකේ තියෙන URL එක. ඒක ගන්න මෙන්න මෙහෙමයි. ඔයගොල්ලන්ගේ channel එකට ගියාට පස්සේ මෙතන උඩ ඒ කියන්නේ address bar එකේ තියෙනවා URL එක. එන්න ඒක අපි copy කර ගන්න ඕනේ. ඒක මේ විදිහට copy කරගෙන මෙන්න මෙතන මේ enter YouTube URL කියන තැනට paste කරලා මෙතන submit කරන්න ඕනේ. submit කරලා පස්සේ sub for unlock කියන එකෙන් ඔයගලන්ට වෙනම URL එකක් දෙනවා. එන්නේ URL එක ඔයගොල්ලෝ copy කරලා ඔයාලගේ description එකේ දාන්න ඕනේ. ඊට පස්සේ මොකක් හරි වීඩියෝ එක මෙහෙම කිව්වොත් මෙන්න මේකේ link එක තියෙනවා description එකේ ඔයගොල්ලෝ ගිහිල්ලා ඒකෙන් යන්න පුළුවන් කියලා. මෙන්න මෙතන මම මේ විදිහට අර කලින් copy කරගත්ත ඒ කියන්නේ අපි generate කරපු link එක මෙතන දානවා. මෙතන දැම්මහම වෙන්නේ එතනට set වෙන එක. ඒ කියන්නේ channel එක subscribe කරන්න නැතුව කාටවත් එයාගේ ඒ file link එක එහෙම නැත්නම් ඔයාගේ අදාළ link එකට යන්න බෑ.
දැන් අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. දැන් මම මෙතනට දාගත්තා. දැන් ඊට පස්සේ මම ඕපන් කර ගන්නවා මගේ subscribe ඒ කියන්නේ මගේ channel එක subscribe නොකරපු වෙන channel එකක් වෙන account එකක් මම මෙතන දැන් තෝර ගන්නවා. ඉතින් මෙතනින් මම මගේ channel එක මෙතන search කරලා බලනවා මොකද්ද තියෙන්නේ කියලා info sl කියලා මම මෙතන type කරනවා දැන්. ඊට පස්සේ මගේ channel එකට යනවා. ඊට පස්සේ මම අර කලින් දා link එකක් copy කරලා දැම්මනේ මේ වීඩියෝ එක දැන් මම යනවා. මේ වීඩියෝ එක දැන් link එක ඔයගොල්ලන්ට ගියාට පස්සේ මම subscribe කරලා නැහැ තාම. ඊට පස්සේ මෙතන දැන් මම කලින් දාපු URL link එකට යනවා දැන් මම. එතකොට මෙන්න මේ විදිහට තමයි open වෙන්නේ. මෙතන යන ඔතන යට තියෙනවා content is log කියලා. එතන ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති unlock your link කියන button එක enable නැහැ. කියන්නේ අපිය වෙලා නැහැ. දැන් මෙතන subscribe channel කියන එක දුවට පස්සේ ඔයාලගේ channel එකට මේක navigate වෙනවා. ඊට පස්සේ subscribe කරලා ආයි මේකට යද්දී ඔයගොල්ලන්ට පේනවා ඇති unlock your link කියන එක enable වෙලා තියෙනවා. ඊට පස්සේ unlock your link කියන එකට click කරාට පස්සේ ඔයගොල්ලන්ට ඒ අදාළ ෆයිල් එකට මේ විදිහට navigate වෙනවා. ඒ හින්දා ඔයගොල්ලෝ IT සම්බන්ධ channel නම් මේක ගොඩක්ම වැදගත් වෙනවා. ඒ කියන්නේ ගොඩක් අය කියනවා මෙන්න මේ link එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට download කර ගන්න පුළුවන්. මේ link එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට ඒ application එක mobile application එකක් වෙන්න පුළුවන්. ඕනම link එකක් download කර ගන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි link එකකට ඒ කියන්නේ video link එකකට link කරලා තියෙන්න පුළුවන්. එහෙම තිබ්බත් ඔයගලන්ට පුළුවන් මේ විදිහට මෙන්න මේ sub unlock කියන එක use කරලා customize URL එකක් දීලා ඔයගලගේ channel එක subscribe කරලා එන විදිහට වැඩේ set කරගන්න. ඉතින් මේ දේ ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ YouTube content create කරනවා නම් ඔයගලන්ට ගොඩක්ම වැදගත් වෙන දෙයක් තමයි මූලිකම දෙයක් තමයි subscribersලා එකතු කරගන්න ඕනේ කියන එක ඔයගලගේ channel එකට. ඉතින් මේ විදිහට ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා මේ වීඩියෝ එක. ඒ වගේම ඔයගලන්ගේ යාළුවෝ ඉන්නවා නම් YouTube content creatorsලා ඒ කියන්නේ අලුතෙන් YouTube වලට එන හරි මෙන්න මේ විදිය මෙන්න මේ දේ දැනගන්න මේ වීඩියෝ share කරන්න. ඒ වගේම ඔයගලන්ට monetization enable කරගද්දී ඕන වෙන දෙයක් ඒ කියන්නේ monetization enable කරගද්දී ඕන වෙන දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි subscribersලා 1000ක් ඉන්න ඕනේ. ඒ වගේම තමයි watch time පැය 4000ක් ඔයාලගේ මුළු channel එකේම තියෙන්න ඕනේ. ඉතින් මේ මුළු channel එකේම තියෙන watch time 4000 හදාගන්න විදිය මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒක ඔයගලන්ට මෙතන උඩ කාඩ් එකෙන් බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ සම්බන්ධයෙන් මොකක් හරි ගැටලුවක් අදහස් යෝජනා තියෙනවා නම් පහළ තියෙන comment section එකේ comment එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු.